මෙන්න විශේෂ පුවතක්. ඇමරිකානු ජනාධිපති ට්‍රම්ප් මහතාගේ ඉල්ලීම පරිදි උනලිය සුද්දා නොහොත් කුමාර නැමැත්තාට පොදු සමාවක් ලැබී ඇත. නිදහස් කරලා මොහු බන්ධනාගාර කීපයක ගැටුම් ඇති කළ ටෙලිෆෝන් කෝල් එකට වැඩේ ප්‍රධාන පුද්ගලයා වේ. මොහුට සමාව ලැබීමෙන් බන්ධනාගාරවල ගැටුම් නවතී යැයි ප්‍රධාන නිලධාරීන් කීප දෙනෙක් වැඩිදුරටත් පවසා තිබේ. බාපා. නැද්දකින් තෝ ගේමක් ගහලා ඇතුළට යවුවා හැදෙයි කියලා. තෝ මොකද කෙරුවේ? යවපු යවපු හැම හිරගෙදරම තෝ කුස්පි අල්ලලා. එතකොට උඹද මාව ඇතුළට දැම්මේ? මහා ලොකු චණ්ඩියා. තෝ ගැන මං ආයේ බලන්නේ නෑ. තෝ හොඳට මතක තියාගන් තොට ඔය නිදහස අරන් දුන්නේ මං ට්‍රම්ප් මහත්තයාට කතා කරලා. ඒක මතක තියාගන්න. කාලා කන්නේ.